ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ මෙන්න මේ Plextone RX1 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන. අයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම SL Nidula ප්‍රොඩක්ට් එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මුලදී කිව්වා වගේම අද කතා කරන්න යන්නේ මෙන්න මේ Plextone RX1 කියන ගේමින් ඉයර්ෆෝන් එක ගැන. ඉතින් මේක ගැන තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් අපි මුලින්ම යමු අන්බොක්සින් එකට. රයිට් ඉතින් මෙන්න මේ වගේ බොක්ස් එකක් තමයි අපිට මේකෙදි හම්බෙන්නේ. ඉතින් ඔයාලට පේනද මෙන්න මේ විදිහට අපිට මේක පොලිතින් වලින් වටේට ආවරණය කරලා තියෙනවා. ඉතින් අපි මුලින්ම මේ පොලිතින් සීල් එක ඉවත් කරගෙන යමු. රයිට් ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේකේ බොක්ස් එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඉස්සරහින්ම අපිට මේකේ ෆොටෝ එකක් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි RX1 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඩිටැචබල් මයික් එක ගැන මේගොල්ලෝ මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තවත් ඩීටේල්ස් බොක්ස් එකේ වටේම ගහලා දෙනවා. ඉතින් අපි මේක එනම් අන්බොක්ස් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට වලට පේනවා අපිට මුලින්ම මේකේ පේපර් වර්ක්ස් හම්බෙලා තියෙනවා. ඒකම තමයි එතන වවුචර් වොරන්ටි කාඩ් එක තියෙනවා. ඉතින් වලට පේන දේ වගේම තමයි යූසර් ගයිඩ් එක මේගොල්ලෝ මෙතන දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව තවත් පොඩි බෑග් එකක් අපිට ඉයර් ටිප් සහ තවත් කොලර් ක්ලිප් එකක් මේගොල්ලෝ මෙතනදී ලබා දීලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට අපේ හෙඩ්සෙට් එක සහ ඩිටැචබල් මයික් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඉතින් මේ තියෙන්නේ මේකේ ඩිටැචබල් මයික්‍රොෆෝන් එක. ඉතින් ඇත්තටම මේක මේ ඉයර්ෆෝන් එකේ හයිලයිටඩ් පාර්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊළඟට අපිට අපේ හෙඩ්සෙට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔය දේවල් තමයි අපිට මේකේ අන්බොක්සින් එකේදී බලා ගන්න ලැබෙන්නේ. රයිට් ඉතින් අපි දැන් මේ හෙඩ්සෙට් එක ගැන කතා කරමු. ඉතින් මේක ගැන කතා කරනකොට ඇත්තටම මේකේ ඩිසයින් එක ගැන කතා කරනකොට මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් සහ රබර් වලින් ඩිසයින් කරලා තියෙනවා කියලා පේනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඉයර්බඩ්ස් දෙක උනත් ඇත්තටම ගොඩක් හොඳ බිල්ඩ් ක්වලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඇත්තටම හොඳ ලුක් ඇන්ඩ් ෆීල් එකක් තියෙනවා සහ හොඳ ගේමින් ලුක් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ ඩ්‍රයිව් එකේ සයිස් එක කියන්නේ ස්පීකර් එකේ සයිස් එක ගත්තොත් එහෙම 10mm ස්පීකර් එකක් තමයි අපිට මේකට තියෙන්නේ. ඇත්තටම ගොඩක් හොඳ සවුන්ඩ්ස් මේකේ තියෙනවා. ඇත්තට මේ කියන්නේ ප්‍රයිස් රේන්ජ් එකේ හැටියට ගොඩක් හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ඔයාලට මේ ඉයර්ෆෝන් එකෙන් අනිවාර්යයෙන්ම ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි වයර් එකත් ඇත්තටම ගොඩක් හොඳ දෙකක් තියෙනවා. ඒ කියන්නේ ෆෝන් එකෙන් පාවිච්චි කරත් කම්පියුටර් එකෙන් පාවිච්චි කරත් කිසිම ගැටලුවක් නැති ලෙන්ත් එකකට අපිට වයර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට මේකේ කන්ට්‍රෝල් එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ කන්ට්‍රෝල් එක හරහා ඔයාලට පුළුවන් වොලියුම් එක අඩු වැඩි කරගන්න. ඒ වගේම තමයි සින්දුවක් පෝස් කරන්න, ප්ලේ කරන්න, ඒ වගේම තවත් ෆන්ක්ෂන්ස් ගොඩක් මේකෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් ඒ හැම දෙයකටම මේ කන්ට්‍රෝල් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේකේ තියෙන හයිලයිට් පාර්ට් එක වෙන ඩිටැචබල් මයික් එක ගැනත් කතා කරන්න ඕනේ. ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගේම්ස් ගහන්න, කෝල්ස් ගන්න, මේ වගේ දේවල් කරන්න ඔයාලට අවශ්‍ය වෙලාවට විතරක් මේ මයික් එක සම්බන්ධ කරගන්න පුළුවන් විදිහට තමයි මේක වෙලා තියෙන්නේ. ඒකයි මේක ඩිටැචබල් මයික් එකක් කියලා කියන්නේ. ඉතින් ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට මේ මයික් එක ඔයාලට සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය දේවල් තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් ප්‍රයිස් එකට ගොඩක් වටින ගේමින් හෙඩ්සෙට් එකක් මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඕන එකට ගොඩක් ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් Plextone brand එකේ මේ RX1 කියන ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් මේක ගන්න පුළුවන් links මම පහළ description එකේ වගේම comment section එකේ දාලා දෙනවා. ඉතින් ඔයාලට links වලින් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක ගැන කියලා ඔයාලට තවදුරටත් discount promo codes වගේ දේවල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා Daraz chat එක හරහා. ඉතින් ඔය දේවල් තමයි අද වීඩියෝ ගැන කියන්න තියෙන්නේ. මොකද හිතන්නේ අද වීඩියෝ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පළවෙනි කමෙන්ට් කරන්න. ඒ වගේ තමයි තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එක නරඹන්න ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම ඉක්මනටම හම්බෙමු.